Hi, either or, neither nor. ඉතින් මේක either or, neither nor කියලා කියන්නත් පුළුවන්. either or එහෙම නැත්නම් either or කියලා කියන්නේ දෙකින් කොයික හරි, දෙකින් කෝක උනත්, දෙකින් එකක්වත් කියන අදහස. ඉතින් ඒ වගේම neither nor, neither nor කියලා කියන්නේ දෙකින් එකක්වත් නැහැ කියන අදහස. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට පැහැදිලි කරන්න either or එහෙම නැත්නම් either or කොහොමද වාක්‍ය රටාවන් වල භාවිත වෙන්නේ කියලා. I don't want either you or your money. මට ඔයාවත් ඔයාගේ සල්ලිවත් එපා. I don't eat either chocolate or toffee. මම chocolate වත් toffee වත් කන්නේ නැහැ. ඉතින් මේක මෙහෙමත් කියන්න පුළුවන් මම chocolate තියා toffee වත් කන්නේ නැහැ කියන අදහසත් මේ වාක්‍යයෙන් අදහස් කරන්න පුළුවන්. I want to read either a novel or a magazine. මට නවකතා පොතක් හරි සංගරාවක් හරි කියවන්න ඕනේ. ඉතින් මෙතන නවකතා පොතක් හරි සංගරාවක් හරි දෙකින් එකක් තමයි කියවන්න ඕනේ කියලා අදහස් වෙන්නේ. My mother told me to bring either bread or biscuits. My mother told me to bring either bread or biscuits. මගේ අම්මා මට කිව්වා අරගෙන එන්න කියලා පාන් හරි බිස්කට් හරි. ඉතින් පාන් හරි බිස්කට් හරි දෙකින් එකක් තමයි අරගෙන එන්න කියලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මෙන්න මේ either කියන word එක අපිට වාක්‍යයක මුලට දාලා කතා කරන්නත් පුළුවන්. අපි බලමු උදාහරණයක්. Either my mother or my father will let me go on the trip. මට මගේ අම්මා හරි තාත්තා හරි විනෝද ගමන යන්න අවසර දෙවි. ඉතින් අපි දන්නේ නැහැ කවුරු අවසර දෙයිද කියලා. දෙන්නගේ එක්කෙනෙක් තමයි අවසර දෙන්නේ. ඉතින් ඕගලන්ට දැන් හොඳටම තේරෙනවා ඇති කොහොමද මේ either or එහෙම නැත්නම් either or කියන phrase එක අපි වාක්‍ය රටාවන් වල භාවිත කරන්නේ කියලා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් ඕගලන්ට අරගෙන එනවා neither nor එහෙම නැත්නම් neither nor කියන phrase එක කොහොමද වාක්‍ය රටාවන් වල භාවිත කරන්නේ කියලා. ඉතින් දිගටම රැඳිලා ඉන්න EnglishTeacher.lk YouTube channel එකත් එක්ක මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම channel එකට like එකක් දාලා comment කරන්නත් අමතක කරන්න එපා. දිගටම රැඳිලා ඉන්න EnglishTeacher.lk එකත් එක්ක මම සුපුනි විතාන EnglishTeacher.lk